ඔයාලට පේනවා දැන් මගේ අතේ මේ විදිහට පොඩි LED බල්බ් දෙකක් තියෙනවා. මම දැන් කරන්නේ මේ වගේ එක LED බල්බ් එකක් මේ විදිහට වෝල්ට් 12 බැටරි එකට ඩිරෙක්ට්ලි පවර් සප්ලයි එකක් දෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට එක දිගට පත් වෙලා තියලා ටික වෙලාවකින් මේක නිවිලා යනවා. දැන් අපි මේ විදිහට නැවතත් පත්තු කරන්න යනකොට මේක පත්තු වෙන්නේ නැහැ. ඉතින් මේක දැන් පිච්චිලා තියෙන්නේ. මේ විදිහට ඩිරෙක්ට් කරන්ට් එකක් දුන්නාම වෝල්ට් 12 මේක පිච්චුණා. දැන් අපි ඊළඟ බල්බ් එක ගමු. අපිට පුළුවන් දැන් මෙන්න මේ විදිහට අපිට පුළුවන් දැන් යූස් කරන්න මෙන්න මේ විදිහේ රෙසිස්ටර් එකක්. අපි දැන් වෝල්ට් 12ක් පවර් සප්ලයි කරන්න යන නිසා වෝල්ට් 3ක රෙසිස්ටර් එකක් ගත්තම හොඳටම ප්‍රමාණවත්. දැන් ඔය මේ රෙසිස්ටර් එකේ එක අග්‍රයකට මේ විදිහට බල්බ් එකේ අග්‍රය සම්බන්ධ කරගන්න ඕනේ. දැන් ඔය මේ විදිහට බල්බ් එක මේ විදිහට බැටරියට සම්බන්ධ කරොත් එම මේක පිච්චෙන්නේ නැතුව ගොඩක් වෙලාවක් මේ විදිහට දැල්වලා තියන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම පෙන්නන්නම්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ බල්බ් එක පිච්චුනේ නැහැ. ඔයාලට DC කරන්ට් එක වගේම AC කරන්ට් එකනොත් මේ වගේ රෙසිස්ටර් එකක් පාවිච්චි කරලා කරන්ට් අඩු කරගන්න පුළුවන්. ඒ වගේ AC කරන්ට් එක පාවිච්චි කරනවා නම් මේ වගේ පොඩි රෙසිස්ටර් එකක් පාවිච්චි කරන්න එපා. ඔයා AC කරන්ට් එකෙන් නම් මේ විදිහේ කරන්න යන්නේ. ඔයාලට පුළුවන් මේ විදිහට LED බල්බ්ස් වල ඇතුලෙන් තියෙන මේ වගේ ලොකු රෙසිස්ටර් එකක් පාවිච්චි කරන්න. මගේ අතේ දැන් වෝල්ට් 12ක LED බල්බ් එකක් තියෙනවා. අපි මේක පත්තු කරලා බැලුවොත් මේ බැටරියට අල්ලලා මෙන්න මේ විදිහට ෆුල් බ්‍රයිට්නස් වලින් පත් වෙනවා මේක. දැන් අපි කරන්න යන්නේ මේක එළිය අපිට ඕන විදිහට පාලනය කරගන්න විදිය. ඒකට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ විදිහට සවුන්ඩ් අඩු වැඩි කරන්න පාවිච්චි කරන ඇඩැප්ටර් එකක්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ෆෑන් එක ස්විච් එකක් වගේ දෙයක් පාවිච්චි කරන්න. මේකේ තුනක් හයි කරලා දෙනවා. ඒ වුණත් මට ඕන වෙන්නේ එකයි මේකෙන්. ඔයාලට පේනවා මේකේ දැන් අග්‍ර තුනක් තියෙනවා. ඉතින් අපිට ඕන වෙන්නේ මේ දකුණු පැත්තේ අයිනෙම තියෙන අග්‍ර දෙක විතරයි. මේකට මම රතු පාටයි කළු පාටයි වයර් දෙකක් සම්බන්ධ කරගෙන ඉන්නවා. ඔයාලා දැන් මේකේ ධන අග්‍රයට බල්බ් එකේ ධන අග්‍රය සම්බන්ධ කරගන්න. ඒකෙම මේකේ ඍණ අග්‍රය වගේ බැටරි එකේ ඍණ අග්‍රයට සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් ඔයාලා දැන් මේකේ ධන අග්‍රයට මේ රතු පාට වයර් එකට ඔයාගේ බල්බ් එකේ ධන අග්‍රය සම්බන්ධ කරගන්න ඕනේ. මම මේ විදිහට බල්බ් එක සම්බන්ධ කරගන්නවා මේකට. දැන් ඔයාලට මේ ඍණ වයර් එක තියෙනවා. මේක පුළුවන් මේ විදිහට ඔයාගේ බැටරි එකේ ඍණ අග්‍රයට සම්බන්ධ කරගන්න. මම මේ විදිහට ඇඩැප්ටර් එකක් හයි කරගත්තා. මේක හයි කරගන්න ලේසි වෙන්න. හරි මම මේ විදිහට ඍණ අග්‍රය සම්බන්ධ කරගත්තා. දැන් ඔයාගේ බල්බ් එකේ ර්ණ අග්‍රය මෙන්න මේ විදිහට බැටරි ර්ණ අග්‍රයට සම්බන්ධ කරගන්න ඕනේ. හරි දැන් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේ වෝල්මි ඇඩැප්ටර් එකෙන් මෙන්න මේ විදිහට පැත්තකට කරගෙනකොට මේක එළියේ යන්තම් වැඩි වෙන්න පටන් ගන්නවා. ඉතින් මේ විදිහට මේකේ මැදට කරගෙනකොට මේ විදිහට ෆුල්ම එළිය වැඩි වෙනවා. ඒ වගේම මම ඔයාලට දැන් කියලා දෙන්න යන්නේ මේ වගේ ඇඩැප්ටර් එකකින් AC කරන්ට් එකක් කොහොමද DC කරන්ට් එකක් විදිහට කන්වර්ට් කරගන්නේ කියලා. මම දැන් මේ විදිහට මේක AC එකට ප්ලග් කරනවා. ඉතින් මේ පවර් ඇඩැප්ටර් එකත් එක්ක ඔයාලට මේ වගේ ජැක් කිහිපයකුත් හම්බ වෙනවා. ඉතින් මේ ජැක් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේකට මේ විදිහට හෝල්ඩ් කරගෙන ඔයාලට එක එක දෙවල් වලට පාවිච්චි කරන්න. ඉතින් මේ පවර් ඇඩැප්ටර් එක ඔයාලට වෙළඳ පොලේ රුපියල් 1500කට වගේ මිලදී ගන්න පුළුවන්. මම දැන් වෝල්ට් 12කට තමයි මේක දීලා තියෙන්නේ. ඒ වගේම මම මේ විදිහට ධන ඍණ හරියට මේ බල්බ් එකට සම්බන්ධ කරගන්නවා. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට බල්බ් එක පත් වෙනවා. ඉතින් මම මේ විදිහට වෝල්ට් 15කට දෙනකොට මේක එළිය තව ටිකක් වැඩි වෙනවා. ඒ වගේම වෝල්ට් 16, වෝල්ට් 18, වෝල්ට් 19 මේ වගේ දෙනකොට මේක එළිය ගොඩක්ම වැඩි වෙනවා. ඒ වගේම මම මේ විදිහට වෝල්ට් 24ට දුන්නාම මේකේ බල්බ් එකේ එළිය ගොඩක්ම වැඩි. ඉතින් ඒ වගේම මේ විදිහට අපිට ඕන විදිහට මේකේ බ්‍රයිට්නස් පාලනය කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට පවර් අඩු කරගන්න වැඩි කරගන්න වගේ ඇඩ්ජස්ට් කරගන්න ඕන නම් මෙන්න මේ වගේ දෙයක් උනත් පාවිච්චි කරන්න පුළුවන්.